කුල සිරිතට එරෙහි වී සේවකයෙකු හා බැඳී පටාචාර පැනලා ගියා රාගෙන් සිත් ගිනි වැදී රාගෙන් සිත් ගිනි වැදී සුන්දර සෙනෙහස නිසා සිටු සම්පත් විය එපා මෙහෙ කරුහා ජීවත් විය ඈත ගමක තුටු පපා ඈත ගමක තුටු පපා දරු දෙදෙනෙකු බිහි උනේ අතර මගදී සිදුනේ අචිරවතී ගඟ විතරද එමදා කම්පා උනේ එමදා කම්පා උනේ අකාල වැසි වසිනවා ගඟ පිටාර ගලනවා තුඹසක් ළඟ සිටි හිමිසඳ මැරිලා ඇය දකිනවා මැරිලා ඇය දකිනවා දෙමාපියන් දැකුමට යා යුතු වෙයි නගරෙට අචිරවතී ගඟ තරණය කරනු සිටී එම විට කරනු සිටී එම විට පොඩි පුතු කුසෙකු ගැසී ලොකු පුතු ගඟ දිය බසී තුන් දෙනාම අහිමි වෙලා පටාචාරයි කි ගැසී පටාචාරයි කි ගැසී ඇය මහ මග ඇදෙනවා කඳුළු දෙනෙත පිරෙනවා මවයි පියයි අයි අණ්ඩි මිය ගිය බව දන්නවා මිය ගිය බව දන්නවා උබ පුත් කාල කතා පන්තේ මයිහං පතිමතෝ මාතා පිතාච බාතාච ඒත කස්මින් ඩයිහරේති දරුවන් දෙදෙන ගන්ගා වෙදි නැති වෙනවා මගේ හිමි සඳුන් මහවන මැද මිය යනවා අම්මයි තාත්තයි අයියයි අලු වෙනවා ඒ දරසෑයේ ගිනිමෙන් සිත ඇවිලෙනවා සුපින්වත්නි මෙසේ පටාචාරාවන් එදා තමන්ගේ ස්වාමියාත් දරු දෙදෙනාත් දෙමාපියනුත් සහෝදරයාත් අහිමිව අසිහියෙන් ඇඳිවත පවාගත හිනමැතිව මහමග ගමන් කරද්දී ලෝතුරා බුදු කරුණාදලට යහස් වී දෙව්රම් වෙහෙර වෙතට පමුණුවනවා එසේ පැමිණ ලෝතුරා බුදු පියාණන් වහන්සේ වඳින අය බුදුන් වහන්සේගෙන් මෙන්න මෙහෙම අහනවා රැස් පතුරවන මේ ලෝතුර සතර කොනේ හිමි සඳ දරු පැටව මව්පිය අහිමි උනේ සොහයුරු පෙමද දරසෑයක නතර උනේ සම්බුදු පියේ මට විතරද මෙහෙම උනේ පින්වත් පටාචාරාවෙනි ඔබ වැළපුණත් ඉකි බින්ද කා
සීරසාරා එනිසා සිතනු මන සිතිවිලි ගෙන තෝරා සබ්බේ අනිච්චා සබ්බේ සංඛාරා සමහරු බණ ආසති පෙරලිගෙන වැල්ලේ එන මුදු දොසක් පෙනෙනවා මෙහි එක එල්ලේ අරහමිනේ නිදි කිරණවා එහා කොන මුල්ලේ ඔක්කොම කිරපු නිදි දාගන්න කොමල්ලේ සම්බුදු සමිඳු ළඟ නියදම් පාසක් උනා ගෞතම සසුන ඇය හට හොඳ ගෙයක් උනා සෞඛලසුන් නාසන මගනෙත දියත් උනා පින්වත පටාචාරා පෙර රහත් නුනා සමහරු අතරේ නැගිටලා දැන් යනවානේ ඒතරම්ම නොසුදුසු බව දැනෙනවානේ මොනවා වුණත් මෙය නම් කිව යුතු වෙනවානේ අතර මගදී මහා සෝනා ගහනවානේ යමෙක් වනාහි දුක නැසුවනම් තමන්ද පිවිසි අනුන්ට මගකි බුදුහාමුදුරුවෝ අපේ වෙනුවෙන් අරලිය සියපත් උත්පල සරසිදිය තෙරේ පිපේ සෞඛලසුන් නස නාමග පින් පව් දෙසුවා බුදු හිමියන් අපේ සෞඛලසුන් නසු ලොව අපරාජිත තිලොව සමිඳු අපේ තිලොව සමිඳු අපේ වදකේ දේව දත් තම්හි චෝරේ අංගුලි මාලකේ ධනපාලේ රාහු ලේචේව සම්බත් සම මානසෝ තමන්නසා බුදු බව ලබන්නට තැත් කළ දෙව්දතුන්ටත් සොරෙකු නොවුවද සොරෙකු ලෙසදා සමාජය හං අඩු ගැසූ අංගුලිමාලටත් රාකලසල සක්පවා තමන් නසන්නට පෙරට පැමිණි නාලාගිරි හස්ති රාජයාටත් තමන්ගේම ආදරණීය පුතුණුවන්නු රාහුල කුමාරයාටත් අපගේ ලෝතුරා බුදු පියාණන් වහන්සේ තුල එක හා සමාන ආදරයක් කරුණාවක් මෛත්‍රියක් තිබුණේ ඒ නිසාමයි පින්නතුනි
මලමිනියකට බැඳ දසවදයකි දුන්නේ සුරතල් සෝපාක පුතුයින් ගලවන්නේ කරරැඳි වසුරු කන්ද ගැන නැහැ සලකන්නේ පින්බර සොනි තද බුදු සසු නට ගන්නේ ජාලයට පාට නැත කොයි කවුරුත් බොනවා හිමිහට කුලය නැත කොයි කවුරුත් එනවා බුදු කරුණාව ලොව සෑම තැන පැති